O levels කරපු ස්ටුඩන්ට්ස්ලා ඉන්නවද හොටෙල් ට්‍රේඩ් එකට ආස අය? A levels not mandatory for this program. ඉතින් අපි ළඟ තියෙනවා මැලේසියා වල හොඳ ඔප්ෂන් එකක්. අවුරුදු දෙකමාරක කෝස් එකක් තියෙනවා ජොබ් එකත් එක්කම දෙන. මේක වර්ක් වීසා එකක් නෙමෙයි. වැරදියට තේරුම් ගන්න එපා මේක ස්ටුඩන්ට් වීසා එකක්. But මේක වර්ක් එක ඉන්බිල්ට්. ඒ කියන්නේ ඉන්ටර්න්ෂිප් එකක්. එතකොට මේක පේඩ් ඉන්ටර්න්ෂිප් එකක් ලංකා සල්ලි වලින් සාමාන්‍ය 1.20කට වඩා වැඩි ප්‍රමාණයක් අර්න් කරන්න පුළුවන් ඔයාලා ස්ටුඩන්ට් ඉන්නකොට. මැලේසියා වල මේක ෆුල් ටයිම් වර්ක් එකක් එක්ක යන්නේ. එතකොට ඔයාලට ඉගෙන ගන්න එක පාර්ට් ටයිම් එක. එතකොට මේකෙදි මැලේසියා ප්‍රෝග්‍රෑම් එකේ ඔයාලට 2 year 2 and a half years වලට පස්සේ ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් එනවා, ඩිප්ලෝමා ඉන් හොටෙල් මැනේජ්මන්ට්. මේක වර්ල්ඩ් වයිඩ් වැලිඩ්. මේක නිකන් හොටෙල්ස් වල නෙමෙයි, ඔක්කොම 5 star hotels වල දෙන්නේ. මැලේසියා වල තියෙන හොඳම හොටෙල්ස් වල ඔයගොල්ලන්ට මේ ජොබ් ඔපචුනිටි එක ඇලොකේට් වෙන්නේ. ඉතින් ඒකම දේ O level results හොඳ වෙන්න ඕන, ඉංග්‍රීසි හොඳ වෙන්න ඕන. මේ ප්‍රෝග්‍රෑම් එකට IELTS programme එක IELTS අවශ්‍ය වෙනවා. හැබැයි ගොඩාක් ඕනේ නෑ. IELTS සාමාන්‍ය 4 or between 5, 4 to 5 තිබ්බනම් ඇති මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න. IELTS නැත්තම් ඒත් වරි වෙන්න එපා, ඔයාලට ඔල්ටර්නේටිව් ඉංග්‍රීසි ටෙස්ට් එකක් හරි මේකට ඇලොකේට් කරන්න පුළුවන්. ඉතින් ලෝ කොස්ට්, මේකට ලොකු ගාණක් යන්නෙත් නෑ. මේකේ ටියුෂන් ෆී එකයි ඔයාලගේ ප්‍රෝග්‍රෑම් ෆී එකයි එකතු වුණාම සාමාන්‍යයෙන් ඉනිෂියල් බජට් එක සාමාන්‍යයෙන් 1.5 විතර යයි ටෝටල් කොස්ට් එක without the tickets. ඉතින් මේක බජට් එක ඕකේ නම් ඔයාලට ප්‍රෝග්‍රෑම් එකට සැටිස්ෆයිඩ් නම් ඇප්ලයි කරන්න every 2 months මේ ප්‍රෝග්‍රෑම් එක available..